හෙලෝ යාළුවනේ, ඉතින් ඔයාලා අදත් ආදරෙන් පිළිගන්නවා අපේ සචි ටෙක්නික් YouTube channel එකට. එහෙනම් ඉතින් අදත් අරන් ආවා සුපිරිම වීඩියෝ එකක්. මම වීඩියෝ එක ගැන එහෙම කිව්වොත් මෙහෙම අදත් අරන් ආවා WhatsApp එකේ සුපිරිම වැඩක් නේ. මෙහෙම ඔයාලට කට්ටිය මැසේජ් එවනව නේද? මැසේජ් කියන්නේ ෆොටෝ එවනවා ඔයාලට වන් ටයිම්, ඒ කියන්නේ එකපාරක් විතරක් බලන්න පුළුවන් විදිහට ෆොටෝ එවනවා. අන්න එකපාරක් විතරක් බලන්න පුළුවන් වන් ටයිම් ෆොටෝස්. මම අද කියලා දෙනවා ඕන තරම් අපිට බලන්න පුළුවන් ඒ ෆොටෝ එක ඕන තරම් අපිට බලන්න පුළුවන් විදිහට කොහොමද වැඩේ කරගන්නේ කියලා. එහෙනම් වීඩියෝ එකට යමු. හරි, අපි ඉස්සෙල්ලාම WhatsApp එකට යන්න ඕනි. ඒ ෆොටෝ දාපු කෙනාගේ චැට් එකට අපි ගිහිල්ලා අපිට මේ ෆොටෝ තුනක් දාලා තියෙනවා. අපි එකක් බලමු. මේ ස්ක්‍රීන් එක හින්දා සමහර විට ඔයාලට පෙන්නේ නැති වෙයි ෆොටෝ එක. හරි, ඒ කට්ටිය තව ෆොටෝ එකක් තියෙනවා, ඒකත් බලලා මේක ෆොටෝ එකත් ඔයාලට පෙන්වන්නේ නැති වෙයි සමහර විට ස්ක්‍රීන් එකක් හින්දා. හරි, මේ ෆොටෝ තුන බැලුවා, දැන් උතන තියෙනවා ඕපන් කියලා. කියන්නේ ෆොටෝ එක එකපාර බලලා තියෙන ආයෙ බලන්න බෑ මේ. ආයෙ ඔයාලට කිසි වැඩක් වෙන්නේ නෑ. බලන්න බෑ ෆොටෝ ආයෙ. මේ දැන් ඉතින් අපි බලන්නේ මේ ෆොටෝ එක ආයෙ කොහොමද අපි බලන්නේ කියලා. එහෙනම් මෙතන කෙලින්ම අපි බැක් වෙමු. මේක බලලා බැක් වෙමු. බැක් වෙලා මෙතන තියෙනවා ඉතින් තුනක් තියෙන එක බලන්න. එතන තියෙනවා මෙතන සෙටින් කියලා. සෙටින් එකට ගිහිල්ලා ස්ටෝරේජ් ඇන්ඩ් ඩේටා කියලා. එන්න ඒක බලන්න. තියෙන ස්ටෝරේජ් ඇන්ඩ් ඩේටා කියන එක බලලා. එතන තව තියෙනවා එකක්. උඩම තියෙනවා මැනේජ් ස්ටෝරේජ් කියලා. ඔන්න ඒක ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම තැනක් එනවා ඔයාලට. මේක ෆෝන් එකෙන් ෆෝන් එකට මේ තැන එන්නේ නැති වෙයිද දන්නේ නෑ. කමක් නෑ, වීඩියෝ එකට කමෙන්ට් කරන් යන්න ෆෝන් එකේ වර්ගය. මේක නම් මගේ නම් ටෙක්නෝ එකක්. ටෙක්නෝ 46 එකක්. ෆෝන් එකේ වර්ගය පහලින් කමෙන්ට් කරන් යන්න අනිවාර්යෙන්. වෙන එකක් නම් අනිවාර්යෙන් ඒකට වීඩියෝ එකක් ගේනවා අනිවාර්යෙන්. එහෙනම් අපි බලමු මේ කියන්නේ අපි අද දාපු ෆොටෝ තුන බලන්නේ කොහොමද කියලා. අපි මෙතන යනවා දැන්. අර අපි අපේ ෆොටෝ තුන දාපු එක්කෙනාගේ නම්බර් එක හොයාගන්න ඕනි. අපි ඒ නම්බර් එකට ගිහිල්ලා මෙතන දැන් ඒ ෆොටෝ එක පේන්නේ නෑ. මෙතන තියෙන අර නිකන් ෆොටෝ එක වන් ටයිම් නැතුව නිකම්ම නෝමල් එක ෆොටෝ. ඔයාලා මෙතන පේනවා තිත් තුනක් තියෙනවා මෙහෙම. අන්න ඒ තිත් තුන ටච් කරගන්න. මෙතන තියෙනවා උඩින්ම වගේ මෙන්න මේ නිව් සෙට් කියලා. එන්න ඒක බලන්න. එතකොට ඔයාලට පේන්නේ නැති අර වන් ටයිම් ෆොටෝ ටික මෙතන ඇවිල්ලා තියෙනවා. යාළුවනේ එහෙනම් සුපිරි වීඩියෝ එකකින් එන අදත් ආවා. එහෙනම් හෙටත් මේ වගේ වීඩියෝ එකකින් අනිවාර්යෙන් ගේනවා සුපිරිම අයිඩියා එකක්. සචි ටෙක්නික් YouTube channel එක ගැම්මෙන් subscribe කරලා වීඩියෝ එක ලයික් එක කරන්න. එහෙනම් අපි ගියා.